නිසා ගාස්තු වැඩි කිරීම අනුමත කරලා තියෙනවා කරු කතා නැක්ද නියුජ කතා නැක්ද උනේ VFS ගාස්තු අනුමත කරලාද ආ මේක ඔබතුමා නීතිඥවරයෙක් මේක බලන්න I can give it to you මේ වීසා ගාස්තු වැඩි කරන එකට මේ VFS එක රිංගවලා මං කියවන්න මේ ඔබතුමා බලන්න ගැසට් එක ඒ ගැසට් එකේ තියෙන වීසා ගැන විතරයි බලන්න මේ මේ සම්පූර්ණ ගැසට් එක තියෙනවා මේකේ වීසා වර්ග හැම වගන්තියක් තියෙන වීසා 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 VFS එකක් ගැන කතා කෙරුවෙත් නැහැ VFS එක පාර්ලිමේන්තුවට ගෙනාවෙත් නැහැ VFS agreement එක ගියේ කැබිනට් එකට ඉස්සලා ගිහිල්ලා ඒකෙන් කමිටුවක් පත් කරලා මාස 3ක් තිස්සේ කමිටුව රැස් වෙලා ඒක ස්ටඩි කරලා නැවත කැබිනට් එකට ගිහිල්ලා මේ අනුමත කරපු එක VFS එක VFS එකක් පාර්ලිමේන්තුවට ගෙනාවා කියලාවත් මං කිව්වේ නැහැ එතුවා කිව්වා එතුමාගේ කතාවේ VFS එක ගැන මුතුමා සදාන කෙරුවා ඔබ ගීසරේ එතුමාගේ කතාවේ ඔබතුමා බලන්න හැසල්ට ගෙන්නලා ගෙන්නන්න හැසල්ට අපේ බහල් එකක් දුමිය ගීසරේ මෙතුමාගේ කතාවේ හැන්සඩ් එක ගෙන්නන්න හැන්සඩ් එක ගෙනල්ලා හැන්සඩ් එක බලලා ඊට පස්සේ අපි මේක ගැන කතා කරමු මෙතුමා අවසන් කරන්න ඔබතුමා නෑ මෙතුමා ගීසරේ කරපු කතාව දැන් මට හම්බුණා මෙන්න පොඩ්ඩක් අහගෙන ඉන්න මෙතුමා මේ වීසා වැඩි කිරීමට VFS එක රිංගවපු හැටි ආගෙන් දෙකක් නගලා ගඩු නියෝජ්‍ය කතාවක් තිබේ ලෝකේ රටවල් 64ක් මේ මේ VFS කියන ආයතනය පාවිච්චි කරනවා මෙයා කියන්නේ Tamange visa katidu waladi රීති ප්‍රශ්නයක් මතු කරන්න තියෙනවා ඔබතුමාට මතක ඇති පසුගිය සතියේ සංවාදයක් ඇති වුණා මේ පුද්ගලයන් අපේ රටට ඇතුළු වෙනකොට කරන අය කිරීම ගැන ඔබතුමානේ බෝලාසන හිටියේ ගරු නියෝජ්‍ය කතානායක තුමනි එතකොට ඒකට උත්තරයක් දුන්න අපේ ගරු ටිරාඩල්ස් මැතිතුමා එතුමා කිව්වා පාර්ලිමේන්තුවේ අනුමත කෙරුවා කියලා මේ සියලු අය කිරීම නිලධාරිනුත් ඒක කිව්වා පාර්ලිමේන්තුවෙන් අනුමත කරලා තියෙනවා කියලා නමුත් මම බැලුවා අපේ මේ ඉදිරිපත් කරලා තියෙන ගැසට් එක ඒ ගැසට් එකේ තියෙන ගරු සභානායකතුමා ඔබතුමා නීතිඥ මහත්තයෙක් ඉස්සරහ කියන්නේ වීසා ගාස්තු වැඩි කිරීම අනුමත කරලා තියෙනවා කරු කතා නැක්ද නියුජ කතා නැක්ද උනේ VFS ගාස්තු අනුමත කරලාද ආ මේක ඔබතුමා නීතිඥවරයෙක් මේක බලන්න I can give it to you මේ වීසා ගාස්තු වැඩි කරන එකට මේ VFS එක රිංගවලා මං කියවන්න මේ ඔබතුමා බලන්න ගැසට් එක ඒ ගැසට් එකේ තියෙන වීසා ගැන විතරයි බලන්න මේ මේ සම්පූර්ණ ගැසට් එක තියෙනවා මේකේ වීසා වර්ග හැම වගන්තියක් තියෙන වීසා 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 එතකොට වීසා ගාස්තු වෙනයි කරු නියෝජ්‍ය කතාවට ඇතුළු VFS එක වෙනයි මේ අනුමත කෙරුවා කියන ගැසට් එකේ කරු නියෝජ්‍ය කතාවට ඇතුළු VFS ගාස්තු අනුමත කළාද ඒක වෙනම එක වෙනම අනුමත කරන්න ඕනේ වෙනම පත්තක් ගෙනල්ලා මම ඔබතුමාට බලන්න දැන් බලන්න මෙතන මේක මේ මාගව තිනවා කෙනෙක් ලංකාවට එනකොට මෙහෙම තියෙනවා වීසා කෝස් 0 මං ඉතින් ඉන්දියාවෙන් එන්න ඇති වෙන්නේ එතකොට තියෙනවා සර්විස් ෆී $18 කන්වීනියන්ස් ෆී $3 total 21 එතකොට තව ඩොලර් 20ක් 20ක් ආය කරනවා VFS charges කියලා මේක අනුමත කරලා නැහැ ගරු නියෝජ කතරගතු හොඳයි ගරු මන්ත ගරු තුමා උත්තරයක් දෙන්න ඉන්නවා ඉතින් මේක පාර්ලිමේන්තුව නුඹ ගැරි මේක මන්න හිතන්නේ තුඹ හිතවත කෙරුවා කියලා නමුත් එදා මොකද මම මතකෙන් කිව්වා අපි නොවැම්බර් මාසේ මේ සියල්ලම අනුමත කෙරුවේ නැහැ කියලා මම එදා කිව්වා මතකේ මං එදා මේක මතු කරුවයින් පස්සේ අපි අදාළ ලිපි කොටු බැලුවාම වීසා ගාස්තු වැඩි කිරීම අනුමත කරලා තියෙනවා හොඳයි කරමන්තුමා VFS ගාස්තු අනුමත කරලා නැහැ හොඳයි කරමන්තුමා පැහැදිලි කරන්න පොඩ්ඩක් කියන්න මට දෙන්න ඕනේ මෙතුමා මෙතුමාගේ මේ කතාවට VFS එක රිංගවලා
වීසා ගාස්තු වැඩි කරන මුවාවෙන් BFS ගාස්තුකුත් නීති විරෝධී ලෙස ඇතුළත් කළා. ඉති ඒකයි මම කියන්නේ. හොඳයි ගරුමන්තෝ ගරු ඇමතුමා පැහැදිලි කිරීම. නෑ විඩඩියක් ගරු ඔබතුමා දැන් ප්‍රශ්න කරන්නේ දැන් ගරු නියෝජ්‍ය කතානායකතුමනි මං ඉල්ලා සිටිනවා කරුණා කළා එදා හැන්සඩ් එක බලන්න. එදා සාකච්ඡාව තිබ්බේ වීසා ගාස්තු වැඩි කරන එක ගැන පමණයි. ඒක මම තේරුම් කරලා කිව්වා අහවල් දවසේ උපදේශකාරක සභාවට ගියා අහවල් දවසේ නෑ කහවල් දවසේ කැබිනට් ගියා උපදේශකාරක සභාවට ගියා පාර්ලිමේන්තුවට ඇවිල්ලා අනුමත වුණා කියලා නොවැම්බර් 23 වෙනිදා. කරුණා කළා එදා හැන්සඩ් එක අරගෙන බලන්න මං කියලා තියෙන එක. VFS එකක් ගැන කතා කෙරුවෙත් නෑ. VFS එක පාර්ලිමේන්තුවට ගෙනාවෙත් නෑ. VFS එග්‍රිමන්ට් එක ගියේ කැබිනට් එකට ඉස්සලා ගිහිල්ලා ඒකෙන් කමිටුවක් පත් කරලා මාස 3ක් තිස්සේ කමිටුව රැස් වෙලා ඒක ස්ටඩි කරලා නැවත කැබිනට් එකට ගිහිල්ලා මේ අනුමත කරපු එක VFS එක. VFS එකක් පාර්ලිමේන්තුවට ගෙනාවා කියලාවත් මං කිව්වේ නෑ. එදා අපි කතා කරුවේ වීසා ෆී එක වැඩි වෙච්ච එක. වීසා ෆී එක වැඩි වෙච්ච එක ඒ වීසා කැටගරිස් 17ක් අලුතෙන් ගෙනල්ලා ඒක තමයි කැබිනට්ුවට ගිහිල්ලා ගෙනවා. ඉතින් කරුණා කරලා හැන්සඩ් එක බලන්න. හැන්සඩ් එකේ තියෙනවා බොහොම පැහැදිලිව මං කියපු දේ. නියෝජ්‍ය කතානායකතුමනි මාගාව තියෙන හැන්සඩ් එක. හැන්සඩ් එකේ තියෙන වීසා ෆීස් විතරයි. එතකොට VFS charges කොහොමද කැබිනට් එකේ වැඩි කරන්නේ? VFS charges කියන්නේ වෙන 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 ගෙවීමක්. ඒක මුදල් බලය තියෙන පාර්ලිමේන්තුවට. ඒක මුදල් බලය තියෙන පාර්ලිමේන්තුවට. කැබිනට් තියෙන්නේ VFS charges අය කරන්න බෑ. මේක සම්පූර්ණ පාර්ලිමේන්තුව නොමගැරලා තියෙනවා. පාර්ලිමේන්තුව නොමග යැවුවේ නෑ. පාර්ලිමේන්තුවට එදා කියපු දෙමයි මම අදත් කියන්නේ. අපි වීසා චාර්ජස් ඒ කියන්නේ රජයේ වීසා චාර්ජස් වැඩි කරපු එක තමයි අපි මන් ඉස්සල කියපු විදියට කැමිනට් ගිහිල්ලා උපදේශකාරක සභාවට ගිහිල්ලා පාර්ලිමන්ට්කට ඇවිල්ලා ඒක නොවැම්බර් 23 වෙනිදා වැඩි වුණේ. නමුත් අපි VFS ප්‍රොපෝසල් එක අපි පාර්ලිමේන්තුවට දාලා තියෙනවා. මේකේ හොඳටම තියෙනවා ප්‍රසම්පාදන මාර්ගෝපදේශක සංග්‍රහය ගැන කතා කෙරුවොත් ඒකේ තියෙනවා කළ හැකි දේ කළ යුතු දේ. ඒ අනුව ප්‍රොපෝසල් එකක් ඇවිල්ලා ප්‍රොපෝසල් එකක් කැබිනට් එකට දාලා කැබිනට් එකෙන් කමිටුවක් පත් කළා. ඒ කමිටුවෙන් ඒක අධ්‍යයනය කරලා නැවත කැබිනට්ුවට ගිහිල්ලා එහෙම තමයි ඒක සම්මත වෙලා තියෙන්නේ. ඒක අපි පාර්ලිමේන්තුවට ගේන්න කිසිම අවශ්‍යතාවයක් නැහැ. හොඳයි. කිරැලමැතුම අවසන් කරන්න කියලා. එතුමා ජීසරේ කතා කරනකොට එතුමා කිව්වා. එතුමාගේ කතාවේ VFS එකේ මුතුම සදාන කෙරුවා. ඔබ ජීසරේ එතුමාගේ කතාවේ ඔබතුමා බලන්න හැසඩ් එක ගෙන්නලා. ගෙන්නන්න හැසඩ් එක මේ අපේ බහල් එකක් දුමිය. ගියසරේ මෙතුමාගේ කතාව හැන්සඩ් එක ගෙන්නන්න. මෙතුමා ගියසරේ කතාව කරනකොට වීසා ෆ්‍රී කියලා ඒකට VFS එක ගැන කතා කරුවා. මම ඔබතුමාට අභියෝග කරන පොඩ්ඩක් විනාඩියක් දෙන්න. මේ ගෙට් ඩවුන් ද හැන්සඩ්. පොඩ්ඩක් ගෙන්නන්න හැන්සඩ් එක. හොඳයි. හව කරු අමතුම. නියෝජ්‍ය කතානායකතුමනි ඒක තමයි මම මුලින්ම කිව්වේ හැන්සඩ් එක ගෙනල්ලා හැන්සඩ් එක බලලා ඊට පස්සේ අපි මේ ගැන කතා කරමු. හොඳයි. මොකද මම දන්නවා හරියටම මම මොකද්ද කිව්වේ කියලා. හොඳයි. හොඳයි. ඔව් ඉමලි රන්සමතු. මේ ගරු නියෝජ්‍ය කතානායකතුමනි ගරු නීතිය හා සාමය පිළිබඳ ගරු ඇමතුමනි අර ওই සිද්ධියට සම්බන්ධව තරුණයා පිළිබඳව මීට කලින් මේ සභාවේ සාකච්ඡා වුණා. මම හිතනවා ඔබතුමා මාධ්‍යයේදී කියලා තිබුණා ජාත්‍යන්තර ගුවන් තුඩුපළකදී ඒ කාර්යයේ ආකාරයට හැසිරීම කිසිසේත්ම අනුමත කරන්න බෑ කියලා. නමුත් ගරු ඇමතුමනි අපි දන්නවා අපේ ජාත්‍යන්තර ගුවන් තුඩුපළේ කනගාටුවෙන් වුණත් කියන්න සිද්ධ වෙලා තියෙනවා තව ඕනතරම් දේවල් තියෙනවා වෙනත් ජාත්‍යන්තර ගුවන් තුඩුපළවල් වලට සාපේක්ෂව නොවිය යුතු දේවල් වෙන. ඒ නිසා අපි මං හිතනවා අපේ
ඒ සේවාව ලබා ගන්න මිනිස්සුන්ට වෙන ඒ ඒ අසීරුතා ඒ ඒ ඒ අමාරුකම් මැඩපවත්වාලීම තමයි අංක එක. දැන් ඒ තරුණයා වුණත් ඒ ආවේගයට පත් වුණේ වෙනත් අවස්ථාවක ඔහු මේ ගුවන් තුඩුපලෙන් යනකොට නොතිබිච්ච තත්වයක් මොනෝ හෝ හේතුන් මත එදා ඇති වෙලා තිබ්බ නිසා. ඉතින් මම හිතනවා ඒ තරුණයාට නීතිය ක්‍රියාත්මක කිරීම සඳහා කටයුතු කරන්න යන්නේ නැතුව එතුමාගේ සාධාරණ ආවේගය ගැන කල්පනා කරලා මේ එතුමාට ඒ ඇතිවෙච්ච ආවේගය පිට කිරීම පමණයි කළේ. ඒ නිසා ඒ තරුණයා සම්බන්ධයෙන් බොහොම සානුකම්පිතව සලකා බලා ඒ ඔහු සම්බන්ධයෙන් අනවශ්‍ය පියවර ගන්න කටයුතු නොකරන මෙන් කාරුණිකව ඔබතුමාගෙන් ඉල්ලා සිටිනවා. මෙතුමා ගියසරේ කරපු කතාව දැන් මට හම්බුණා. මෙන්න පොඩ්ඩක් අහගෙන ඉන්න. මෙතුමා මේ වීසා වැඩ කිරීමට VFS එක රිංගු අපු හැටි ආගෙන් දෙකක් නගලා ගරු නියෝජ්‍ය කතාවට අගතු වෙයි. ලෝකේ රටවල් 64ක් මේ VFS කියන ආයතනය පාවිච්චි කරනවා. මෙයා කියන්නේ තමන්ගේ වීසා කටයුතු වලදී ඒකට එකම හේතුව මෙයයි. අපිට තිබුණා ETA කියලා සිස්ටම් එකක්. ඒ ETA සිස්ටම් එක ගිහිල්ලා ලංකාවට එන්න වීසා එකට යම් කිසි කෙනෙක් තොරතුරු ඇතුළත් කළාම ෆේක් ප්‍රොෆිස් ගොඩක් එන්න පටන් ගත්තා. ඒ කියන්නේ ඒක එතරම් සිකියෝ නැති නිසා සමහර මිනිස්සු ඩොලර් 50 වීසා එකට ඩොලර් 80 ඩොලර් 90 ගෙවලත් එන තත්ත්වයට පත් වුණා. එවැනි මුදලක් ගෙවලා ලංකාවට එනකොට එහෙම වීසා එකක් නැහැ. නමුත් ඒ මනුස්සයා වීසා එකක් අරගෙන තිබෙනවා. ඒකේ ඔතෙන්ටිසිටි එකක් නැති නිසා තමයි VFS කියන ලෝක ප්‍රසිද්ධ ආයතනයක් ඒක බාරගත්තේ. මෙතුමා කියන්නේ මෙතුමා එතකොට ඒ ඩොලර් 18යි 50 ලංකා රජයට එන්නේ නැහැ. ඒ මුදල වීසා සෙට් එක තමයි මේකෙන් අවුරුද්දකට ගරු නියුද්ද කතා කරගත්තුමනි. අවුරුද්දකට මිලියන 2ක් සංචාරක වෙනවා. දල වශයෙන් 20ක් $20 ගණනය කෙරුවොත් අවුරුද්දකට එනවා 40 billion American dollars. හොඳයි ගරු මන්ත්‍රී. ගරු ඇමතුම පැහැදිලි කළා අවසන් කරන්න. American dollars. න්‍යාය පත්‍රයට යන්න අවශ්‍යයි. නියෝජක ගරු නියෝජ්‍ය කතානායකතුමනි ඒ කියවපු එක අපි VFS ගරු ඇමතුම ක්‍රියාලමෙතුම අවසන් කරන්න ඔබතුමා කියලා. එතකොට මේකෙන් එනවා අපේ රාජිත මැතුමාගේ $400 billion කියලා. එතකොට මේ චන්ද කාලේ මේ වගේ මුදලක් රැස් කරන්නේ ආණ්ඩුවේ මේ මැතිවරණ තක්කඩි වැඩවලට. ඒක තමයි හේතුව. මේක මේ සභාවට ගියා. මේක හිනා වෙන එකක් නෙවෙයි. VFS ගරු මන්ත්‍රීවරයා අපි න්‍යාය පත්‍රයට කටයුතු කරන්න තියෙනවා. දැන් ඔබතුමා හරි ගරු ඇමතුමා අවසන් කරන්න පැහැදිලි කිරීම කරන්න. නියෝජ්‍ය කතානායකතුමනි මම නැවතත් කියන්නේ මෙතුමා දැන් කියවපු එකේ කොතනවත් මං කියලා තියනවද ඒ VFS පොඩ්ඩක් ඉන්න ඇමතුමා මටත් කතා කරන්න දෙන්න. VFS එකේ ප්‍රොපෝසල් එක පාර්ලිමේන්තුවේ අනුමත කෙරුවා කියලා නැහැ. මේ VFS එක ගැන කතා කරපු වෙලාවේ කියපු කතාවයි මේ කියවන්නේ. මම කියන්නේ කරුණාකරලා හැන්සාඩ් එක අරගෙන මම දින දුන්නා කවදද සම්මත කෙරුවේ ඒ ටික බලන්න. ඒ ටිකේ තියෙන්නේ අපි වීසා ගණන් වැඩි කරපු එක. ඩොලර් 50 75 කරපු එක 75 100 කරපු එක ඒකයි පාර්ලිමේන්තුවේ අනුමත කෙරුවා කියලා තියෙන්නේ. ඔයි දැන් මෙතුමා කියපු එක වුණත් කොහෙවත් එතනදි කියවන්නේ නැහැ නේ මම පාර්ලිමේන්තුවේ අනුමත කෙරුවා කියලා. ඒ VFS එක ගැන කතා කරපු එක.